आईबोवन यालूने अदत एंड्रॉइड को लाइट बिचने लगे डे मगे यालू को मसादरे पीलीगा नौ तवात वेदगत वीडियो कटे अदत में वीडियो डे दिखे न पुलवां यालूने मुकदे अदत मां कताकरा ने अन्य व्हाट्सएप स्पैम गे ने एक या ने अपी अपे अकाउंट का रहा वेने के नेट व्हाट्सएप स्पैम का क्या बना व्हाट्सएप पा रहा इतिंग मे वगे वेलावती आगे अकाउंट के को क्रैश नो एम अनतिंग आगे ऐप पे का स्टक केला समारट फोन ने को ना स्टक केने वेला तीनवा इतिंग අද මං කියලා දෙන්නේ බොහොම සරලවම සරල ස්පෑම් එකක් කොහොමද අපේ account එක වෙන කෙනෙක්ට යවන්නේ ඒ වගේම එහෙම යවුවහම ඇයි යාගේ account එක crash වෙන්නේ ඒ කියන්නේ යාගේ account එක crash වෙලා app එක stuck කියලා දේවල් වෙන්නේ ඇයි ඒ වගේම spam එකකින් අපේ phone එකට කරන බලපෑම මොකද්ද ඒ වගේම අපි මේ වගේ spam එකක් අපේ account එකට ආවොත් අපි කොහොමද මේකෙන් බේරෙන්නේ කියලාත් අද මම මේ වීඩියෝ එකෙන් කියලා දෙනවා ඉතින් ඒ හින්දා වීඩියෝ එක දික්කෙන්න පුළුවන්. ඔයාලා ස්කිප් නොකර දිගටම බැලුවොත් විතරයි ඔයාලට මේ ගැන හරිම අවබෝධය ගන්න පුළුවන් ඉන්නේ. ඒ හින්දා ස්කිප් නොකර දිගටම බලන්න. ඔයාලා අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඒ වගේම හැම තැනින් bell icon එක click කළොත් විතරයි ඔයාලට මේ වගේ ඉස්සරහට දාන videos notification එක මාර්කෙන් ගෙන්න ගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. හරි ඉතින් දැන් යමු වීඩියෝ එකට. මම ඔයාලට මුලින්ම පෙන්වන්නම් යාළුනේ සරල spam එකක්. हरी मन देख कल डाउनलोड कर स्पैम मैक वाले पेन मेक मुलिम मैं मेकतम अद वीडियो के यूज कर ओपन करा वाट पेर मेक लोड स्पैम मेहमतम हरी वाट पेर मेकतम स्पैम मेक की मेक वैरस मीनोलेंटे वाल तंगन स्पैम की वैरस की वैरस ने स्पैम की स्पैम वैरस देखा मेती स्पैम आटे पेर मेक दमा मेके मे किया मगदेलो तब हूँ बे मेक इंग्रीस कुरुतीनवा इलाकमुतीनवा मिक्स संकेत तीनवा दम मेक हूँ बे मुखद मे कि थिंग वाट पेर मेक अनेक मे मेटे भी मे पाले मेक तीयन ये सटहन करल मे वगे तम स्पैम मेक कि अब दम हूँ बे मुखद कि हरी දැන් මම මේ ස්පෑම් එක මගේ ක්ලිප්බෝඩ් එකට කොපි කර ගන්නවා මේ විදිහට මේක කොපි කරලා මම එතනින් අයින් වෙලා මගේ WhatsApp හරහා වෙන කෙනෙක්ට මේක යවනවා ඉතින් දැන් මම මෙතනදී ෆෝන් දෙකක් යූස් කරන්නේ නැහැ ඔයාලට පේන ඇති මගේ හෝම් ස්ක්‍රීන් එකේ WhatsApp දෙකක් තියෙනවා ඉතින් ඒ තියෙන මගේ WhatsApp account දෙක මම මෙතනින් මගේ පළවෙනි account එකකින් අනිත් account එකට अर स्पैम यवनवाथिंग दगे पलवी वाट्सअप अकाउंट मे दिए ओपन करना हर इति मे दिए मगे पलवी वाट्सअप अकाउंट मम मगे अनी अकाउंट सिलेक्ट कर लट मम्मी इंटरवेला दंग मिता मे टाइप मेसेज की अर मैं कॉपी कर स्पैम पेस्ट करना यालू वाला हुंदर बलंगी ने मेक पेस्ट वेदी टिका लगो एम टीका स्टक् गति तीन मेक पेस्ट वेदी उन्हें मम्मी का पेस्ट करना वाले पेर ताम मेक पेस्ट नीने स्टॉप तीयनी अरे वाड़ पेर धन मेक पेस्ट नी थिंग दम्मी का पेस्ट करे इकपारा मेक पेस्ट कर लेक सेन कराट अरे डिस्पैम यानवा अनी कौंटे डिस्पैम यानवा हेब एक क्रैश वेन्नवा स्टक्न मुखद मम्मी का पेस्ट कर लेवा इक पार एम इक पार क्या हुआ हम गुर्ति नह आलूने वाला अनिवार्य पेस्ट इक पार पेस्ट कर लें टम तब तुम पार खतर पार इक दिगट पेस्ट कर लेतर यालट अनी अकाउंट यम बलपेम सिद्धवे कुत्ती नह पार क्यों दम्मेदा तुम हर पार पेस्ट करह मुकोद पेस्ट करना स्टक्नवा वाल दार पेस्ट करना पुड स्टक्ना मेरे तुम हर पार दिखे पेस्ट करो मेतन पुड स्टक्न पुलवा यह मुनो मे वीडियो के अट्ठा दिखना एम दम हेम करना दंट वाल पेन तरह मेक इक पार सीन गिना अरे मन दम एक पार वाड़ मेतन पेनना मेतन मेक इक पार बुलवांग क्यार्टर सेटपंदा पंद्रह हाई गेला
ඉතින් ඒක ප්‍රශ්නයක් කරගන්න එපා. ඔයාල මෙතන සෙන් කින් එක දෙන්න. මේ වගේ ඕනම ස්පෑම් එකකදී ඒ වගේ ඔයගලන්ට කියයි. හරි මම මේක යවුවා. තාම මේක මගේ අනිත් account එකට ආවේ නැහැ. හරි ඔයාලට පේන මගේ status bar එකේ WhatsApp එකේ ලංජනේ ආවා. ඒ කියන්නේ message එක ආවා කියන එක. දැන් මම මෙතනින් අයින් වෙලා මගේ WhatsApp 2 කියන එක open කරනවා. මේ විදිහට. ඔයාලට පේනවා. හරි. දැන් message එක ආවේ. දැන් ඔයාලට පේනවා message එක මෙතන තියෙනවා. මෙන්න මේ වගේ යාළුවනේ message එක ආවට පස්සේ ඔයා මේ chat එකට ගිහින් මෙහෙම එක පාට එක open කරන්න යන්න එපා. දැන් ඔයාලට පේනවා ඇති මෙතන මේ තියෙන්නේ මේකේ message එක ආපු notification එක. මම දැන් ඒක අයින් කරනවා. හරි. මේ වගේ message එකක් ආපු සැනින් ඔයා ඒ chat එක open කරන්න යන්න එපා. එයා ඒක spam එකක්ද නැත්නම් සාමාන්‍ය message එකක්ද කියලා හොඳට පොඩ්ඩක් බලන්න. ඒකේ තමයි ඔයාලට spam එකක් කියන්නේ මොකක්ද? spam එකේ තියෙන interface එක ගැන යම් අවබෝධයක් තියෙන්න ඕනේ. ඒ දේ කරන්න නම් නැත්නම් ඉතින් ඔයා spam එකක් අඩුම තරමේ දැකලවත් නැත්නම් ඔයාලා එකපාරට මේක open කරනවා WhatsApp crash වෙනවා. ඉතින් ඔයාලා මෙහෙම තියෙද්දිත් පොඩ්ඩක් බලන්න මේ එයාගේ message එකේ මෙතන යම් ටිකක් මෙතන පෙන්නනවා. මෙතනදී බලන්න මෙතන මේ පෙන්නන ටිකේ වුණත් අපිට තේරෙන්නේ නැහැ මොකද්ද කියලා තියෙන්නේ කියලා. ඉංග්‍රීසි අකුරුත් තියෙනවා, සංකේතත් තියෙනවා, ඉලක්කමුත් තියෙනවා. ඒටි ගුණත් අපිට තේරෙන්නේ නැහැ මොකද්ද කියලා තියෙන්නේ කියලා. අන්න ඒ වෙලාවට වාඩ පොඩ්ඩක් හිතන්න මේක ස්පෑම් එකක් වෙන්න පුළුවන් කියලා. මොකද ස්පෑම්ස් ගොඩක් තියෙන මේ විදිහට. එහෙම නැත්නම් එකපාරට සංකේත ගොඩක් එවෙනවා, එකපාරට මූණු ගොඩක් එවෙනවා. ඔය අපි යවන මේවා තියෙන මූණු ඒක ගොඩක් එවෙනවා. ඉතින් ඒ වගේ තමයි ස්පෑම්ස් එවන්නේ. එහෙම දැක්ක සැනින් ඕපන් කරන්න නැතුව මෙතන මේ පෙන්වන ටිකේ වුණත් පොඩ්ඩක් හිතලා බලන්න මේක ස්පෑම් එකක් වෙන්න පුළුවන් කියලා. හරි. නැත්තම් ඔයාලට බලන්න පුළුවන් ඔයාලගේ notification bar එකට message එක එනවා. මෙතනින් උනත් බලන්න පුළුවන්. මෙතන ටිකක් පෙන්නනවා. මෙතනින් දැක්කමත් ඔයාලට හොයාගන්න පුළුවන් මේක spam එකක් තමයි කියලා. මෙහෙම කරද්දි ඔයා මුලින්ම මේක open කරන්න යන්නේ නැතුව මෙහෙම තියෙද්දිම ඔයාලට පේනවා මෙතන මේ account interface එකේ උඩම තියෙන සුදු පාට 33. අන්න ඒක touch කරලා මේක setting වලට යන්න WhatsApp එකේ. setting වලට ගිහින් මෙතන ඔයාලට පේනවා data and storage usage කියලා. අන්න ඒකට යන්න ඔයා. හරි. එතෙන්ට ගිහින් මෙන්න මේ storage usage කියනකුත් touch කරන්න ඔයාලට පේනවා ඇති. හරි. මෙතෙන් data pass ඔයාලගේ නම් සීලුම contacts පෙන්නයි මෙතන මගේ පෙන්නන්නේ මගේ තිබ්බ contact එක විතරයි. ඒක තමයි WhatsApp app එකේම තිබ්බේ. මං spam එක එවුව contact එක. හරි. ඉතින් දැන් මං මෙතනින් මගේ ස්පෑම් එක ආව කවුන්ට් එක සිලෙක්ට් කරනවා. ඒක මං ස්පෑම් එක එවුව කවුන්ට් එක. ඔයාලත් ඔයාලගේ කවහරි වගේ ස්පෑම් එක එවුව කවුන්ට් එක මෙතින් ටච් කරලා සිලෙක්ට් කරන්න. හරි. දැන් ඔයාට මේ වගේ ඕපන් වෙනවා. මෙතන මේ පෙන්නන්නේ ඒ කවුන්ට් එකෙන් ඔයාට එවුව මැසේජස් ගන්න. ඔයාගේ ඔයාට ෆොටෝස් ගන්න, ඔයාට වීඩියෝස් ගන්න. අන්න ඒ වගේ දේ මෙතන පෙන්නන්නේ. ඔයාලට කරන්න තියෙන්නේ මෙතන කීයක් වෙනවද කමක් නැහැ. ඔයාලට ඒ එයා ස්පෑම්ස් ක්‍රියේට් කරන්න ඕනි හින්දා වඩ කරන්න තියෙන මෙතන පේනවා ෆ්‍රී අප් ස්පේස් කියලා තියෙනවා. අන්න ඒක ටච් කරන්න. හරි. ඊට පස්සේ ඔයා මෙතන සිලෙක්ට් කරන්න ඕනේ ඔයාට මෙතන ඩිලීට් කරන්න ඕන ඕනි මැසේජස්ද එහෙම නැත්නම් අනිත් ෆොටෝස්ද ස්ටිකර්ස්ද ඒවාද කියලා. සාමාන්‍ය ස්පෑම් එවන්නේ මැසේජක් විදියට හින්දා ඔයා මෙතන මේ මැසේජස් කියන එකට මේ ටික් එක දාලා මෙතන ඩිලීට් අයිටම් කියන එක දෙන්න. ඊට පස්සේ මෙතන මෙහෙම අහද්දි මෙතන මේ ඩිලීට් ස්ටාර්ට් මැසේජස් කියන එකට මෙතන ස්ටාර්ට් මැසේජස් කියන එකට ටික් එක දාලා ක්ලියර් මැසේජස් දෙන්න. හරි. දැන් එතන ඒ account එකෙන් එවුව සියලුම මැසේජස් ඩිලීට් වුණා. හරි. දැන් මෙතනින් ඔයා බෑක් කරලා යන්න ඉන්ටර්ෆේස් එකට. හරි. මෙතන ඔයාලා හෝම් එකේදී පේනවා අනිත් account එකෙන් ආපු spam එක මෙතන නැහැ. ඕපන් කරලා බැලුවොත් කිසිම message එකක් පෙන්වන්නේ නැහැ. ඉතින් ඔන්නෝම තමයි යාළුවනි spam එකකින් සරලවම බේරෙන කියන ක්‍රමය. වෙන ක්‍රම නැහැ මේකට. වෙන ඕනම් පුළුවන් වාඩ එක්ක WhatsApp app එකේ data clear කරලා මේ දේ කරගන්න. ඉතින් එහෙම වුණොත් ඔයාලගේ සියලුම settings clear වෙනවා. ඉතින් මං කියන්නේ ඊට වඩා මං දැන් ඔයාලට පෙන්වපු ක්‍රමෙන් ඔයාලට spam එකක් කියලා හිතනවනම් අනිවාර්යෙන් ඒ account එකට ගිහින් අර විදිහට ඒකේ තියෙන messages clear කරලා දාන්න. ඉතින් ඔයා දැක්ක spam එක බලන්නේ නැතුව අපි spam එක delete කළා. ඔහොම තමයි යාළුවනි spam delete කරන්නේ සරලවම. හරි.
දැන් කියල දෙන්න මේ ස්පෑම් එකක් අපේ WhatsApp පරහා අපේ ෆෝන් එකට ආවහම ඇයි WhatsApp crash වෙන්නේ නැත්තම් ඇයි ෆෝන් එක ස්ටක් වෙන්නේ මේක දේවල් ඇයි වෙන්නේ කියලා දැන් කියල දෙන්න හරි දැන් ඔයාලට පේනවා ඇති මේ තියෙන්නේ මං කලින් මගේ අනිත් account එකට යවපු ස්පෑම් එක මේ තියෙන්නේ මං ඒක යවපු තැන දැන් ඔයාලා හොඳට බලන්න මේක දැක්ක ගමන් අපිට හොයා ගන්න බෑ මේක මොකද්ද මේ කියන්නේ කියලා මෙන්න මේක තමයි යරුණ අපේ ෆෝන් එකත් අපේ ෆෝන් එකත් අපිට එවන messages එයා කියවනවා ඉතින් ඔයාලට පේනවා දැන් මේක ආපු ගමන් අපේ ෆෝන් එකට වුණොත් එකපාර මේක හොයා ගන්න බෑ මේ මොකද්ද මේ එවලා තියෙන්නේ කියලා මේක තේරුම් ගන්න බෑ මොකද මේ අපේ ෆෝන් එකේ තියෙන භාෂාව වලින් නෙමෙයි මේක එවලා තියෙන්නේ සාමාන්‍ය ෆෝන් එකට සියලුම භාෂාවන් එන්නේ නැහැ මුළු ලෝකෙම තියෙන ෆෝන් එකේ නැති වෙනත් භාෂාවකින් මෙන්න මේගේ ස්පෑම් එක ආවට පස්සේ තමයි අපේ WhatsApp පරහා ආවොත් WhatsApp crash වෙලා ස්ටක් වෙනවා ෆෝන් එක ස්ටක් වෙනවා වෙන්නේ අන්න ඒ වගේ ෆෝන් එකේ නැති වෙනත් භාෂාවකින් ස්පෑම් එක ආවොත් දැන් මේකෙදී වුණත් ඔයාලට පේනවා ඇති ෆෝන් එකේ මෙහෙම භාෂාවක් නැහැ මෙතන තියෙන ඔක්කොම මික්ස් කරලා ඒවල ෆෝන් එක රුණත් මේ එකපාර දැක ගමන් තේරුම් ගන්න බෑ ඉතින් ඔයාලට පේනවා ෆෝන් එක එතකොට කරන්න යාළුවනේ මේක දැන් එයාට එකපාර කියව ගන්න බැරි හින්දා ෆෝන් එක යාගේ තියෙන සියලුම 100%ක්ම තියෙන බලය මෙන්න මේ මැසේජ් එක කියවන්නම යොදවනවා ඒ කියන්නේ යාගේ 100%ක් පර්ෆෝමන්ස් 100%ක් සොෆ්ට්වෙයාර්ස් හාඩ්වෙයාර්ස් ඔක්කොම ඒ වෙලාව එතනදී වැඩ කරන්නේ මේ මැසේජ් එක කියවන්නම විතරයි මොකද එයාට යාගේ සාමාන්‍ය දේ මැසේජ් එක කියව ගන්න බැරි හින්දා යාගේ 100%ක්ම බලය මේකට යොදවනවා මේ මැසේජ් එක කියව ගන්න ඉතින් එහෙම වුණාම තමයි අපේ WhatsApp crash වෙන්නේ එහෙම නැත්නම් ෆෝන් එක ස්ටක් වෙන දේවල් වෙන්නේ ඒ හින්දා මොකද ෆෝන් එකේ දැන් මේ මැසේජ් එක කියවනවා ඇරෙන්න තියෙන අනිත් දේවල් කරන්න ෆෝන් එකෙන් කිසිම බලයක් සපයන්නේ නැහැ මොකද සියලුම බලය මේ මැසේජ් එක කියවන්න ගියාට පස්සේ ෆෝන් එකේ අනිත් දේවල් අපිට කරන්න විදිහක් නැහැ අන්න එතකොට තමයි ෆෝන් එක ස්ටක් වෙලා කියලා අපිට පේන්නේ ඉතින් ඔන්නම තමයි යාළුවනේ ස්පෑම් එකක් ෆෝන් එකට එයාගේ ස්පෑම් එකේ ෆෝන් එකට වෙන බලපෑම ඉතින් මං හිතනවා අද වීඩියෝ එකේ මම මේ කියලා දුන දේවල් අනිවාර්යෙන් වැදගත් වෙන්නේ නැති වීඩියෝ එකේ ගොඩක් අඩුපාඩුත් ඇති මගේ සවුන්ඩ් එකෙන් පැහැදිලි නැතුව ඇති ඒකට සෝරි ඉතින් යාළුවනේ මම හිතනවා වීඩියෝ එකේ අරමුණ සාර්ථක වෙන්නේ නැති කියලා ඔයාලා මොනවාට දෙයක් තේරුම් ගත්තා නම් අනිවාර්යෙන් ලයික් කරන්න යාළුවන්ට බන් ෂෙයා කරන්න ඔයාලා අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න ඒ වගේම bell icon එකත් click කරන්න वीडियो के मुखर तेरह नतीतन तीन अनिवार्य पल्ले कमेंट अनिवार्य रिप्लाई करना इलागेम तवा मैं वीडियो की अभी एंड्रॉइड को हम इतना वाले शुभ दवा।